ඉතින් අද සාදර පිළිගන්නවා තාර ගේම් ප්ලේ වීඩියෝ. මේ කියන්නේ මගේ තුන්වෙනි එපිසෝඩ් එක. ඉතින් මම මේ අද වීඩියෝ එක ගෙනල්ලා තියෙන්නේ ලෝ PUBG T5 වගේ ගන්න කැමතිම අයට තමයි අද මේ වීඩියෝ එක ගෙනල්ලා. නිකන් T5 PUBG වගේම තමයි මේකේ මේ වගේ සුපිරි සුපිරි ඇඳුම් තියෙනවා. මං නම් කැමතිම මෙන්න මේ ෂර්ට් එකට මෙන්න මේ ඇඳුම්. මෙන්න මේක මෙන්න මේකට මෙන්න මේ ඇඳුම් සෙට් එකම සුපිරි T5 PUBG වගේ ගන්න අය තමයි අද මේ වීඩියෝ එක ගෙනාවේ. අර මේ ගේම් එකේ ලෙවල් ගාන තියෙනවා. මං හිතන්නේ මේ මෙන්න මේ ඇඳුම් මේ ඇඳුම් මූණු වල ඔක්කොම මෙන්න ෂර්ට් ඒවත් තොප්පිය නම් මට ගන්න ඕන. මං තොප්පිය දාන්න වෙනට වෙස් මූණට ගතයි. ලෙවල් ගාන වැඩි වෙන්න වැඩි වෙන්න තමයි මං හිතන්නේ මේවා අපිට ගන්න පුළුවන්. T5 PUBG වගේ PUBG වගේ T5 වගේ ගාන ෆීලිංස් එකක් මේගොල්ලන්ට ගන්න පුළුවන්. මේකේ මේ ගේම අපිට රෑ කරන්න පුළුවන්, උදේ කරන්න පුළුවන්. මං ඉතින් රෑ දාලා ගහන එක වෙන වීඩියෝ ගැන. ඒවා මේක ඒගොල්ලෝ ගේම් එකට ගියාම ඇඳුම් හම්බෙන එකක් ඔය ප්ලේ කරලා තමයි මේ මට නම් මේ වෙස් මූණ හම්බුනේ දෙපාරක් වගේ ප්ලේ කරද්දි තමයි මං හිතන්නේ මට ඒක මතක නෑ එච්චර. ඉතින් වෙනද තියෙන ලෙවල් ගන්න ලෙවල් 30 දැන් මං ඉන්නේ. මං මේ ගොඩක් මේ YouTube channel එක කරන්නත් කලින් මං මේ ගොඩක් දවස් ප්ලේ කරා. ඒගොල්ලෝ බැලුවේ නැත්තම් බලන්න මගේ මේ දෙවෙනි එපිසෝඩ් එකත් හොඳයි. දෙවෙනි එපිසෝඩ් එකේ ෆස්ට් මාතල් ගේම් එකක් ඒකත් ගහලා එහෙනම් අපි වැඩි කතා නැතුව යන් ගේම් ප්ලේ එකට. සූ ආ ඉතින් කියන්න නවත්තන ලයික් එකක් දාන්න. මේ වගේ තමයි එන්නේ. ඉතින් ගේම් එකේ හිමීට ලෝඩින් වෙනවා. ඒ වගේ මේ ගේම් එක ඔෆ්ලයින් ගේම් එක. මං පහලින් නම ගම ඔක්කොම දාලා තියන්න. මේ T5 වගේ මෙන්න මෙතනින් බහින ප්ලේන් එක මේ තියෙන්නේ. ඒ අපිට ගැම්මෙන් බහින මං මේ ගේම් එකේ සවුන්ඩ් වැඩි අඩු කරලා තියෙන්නේ. ඒ හින්දා ඒගොල්ලන්ට එච්චර එන්නේ නැත්තම් මෙන්න මේ වගේ යන්න තියෙන්නේ. කෙලින්ම මැච් එකක් ගහලා ඉවර කරලා පෙන්නන්න. මේ වගේ ඉතින් අපිට එන්නේ පැරෂූට් එක කිව්වා, පැරෂූට් එක නෙමෙයි මේක බයන් තියෙන්නේ. අර බීච් වල තියෙන පිටරටවල් වල එන්නේ ඒ වගේ ඒකේ මෙන්න මේ බෑලා. මේ ගෙවල් වල T5 එකේ වගේ මේම දුවලා ගිහින් මේව දුවන්න පුළුවන්. ඔය මෙන්න ඒකේ තියෙන සුපිරි ආයුධ ටිකක් තියෙන මං සවුන්ඩ් වැඩි කරලා අඩු කරලා තියෙන නැත්තම් පොඩ්ඩක් අප්සෙට් ගේම් එක. මේ වගේ හොඳ ආතල් එකේ ගහන්න පුළුවන්. මේකේ ඔයගොල්ලෝ දාන වගේ මොනවද අනේ ඒවට කියන්නේ මට ඒවා නම් මතක නෑ. අර මේ ඇඩ් දාන්නේ අර මෙහෙම නටනවා වගේ ඔය එක එක ඇඩ් දාන්නේ මේකේ බෑ. ඉතින් අවුලක් නෑ මේ ගේම් එකේ ලස්සන ගේම් එක. මේකේ අනික හොඳ සුපිරි වාහන එහෙම තියෙන මෙන්න මේ වගේ සුපිරි වාහන එහෙම තියෙනවා. එයා අපිට හොඳට පදින්න කරන්න පුළුවන් වගේ වෙන්නේ හොඳට හරවලා. මේක තියෙන තව නිල් පාට කාර් එකකුත් තව අර තියෙන මං කියපු මෙන්න මේ කාර් එක තියෙන. මෙන්න මේකේ අපිට පේන මැප් එකේ දැන් මේ රතුත් මෙන්න ඉන්න එකේ. දැක්කද ඉතින්? ඒ ෆන් එකේ ප්ලේ කරන්න පුළුවන්. ඒ වගේම මම මේ සවුන්ඩ් වැඩි අඩු කරලා තියෙන නිසා ඒගොල්ලන් මොකවත් ඇහෙන්නේ නෑ. ඉතින් සමා වෙන්න මට ඉතින් වෙන කරන්න දෙයක් නෑ. පොඩ්ඩක් වැඩි කරත් ඇති චැනල් වීඩියෝ එකේ මාර විදිහට සවුන්ඩ් වැඩි වෙනවා. ඉතින් මේ මිනිස්සු ඒගොල්ලෝ ළඟින් යද්දි උන්නේ අපිට හලෝ ගාලා යනවා වගේ සවුන්ඩ් ඇහෙන ඒ එච්චර ගණන් ගන්න එපා. ඒගොල්ලෝ ගාද්දි එන මම මේ සද්ද වැඩි කරලා සද්ද අඩු කරලා තියෙන්නේ. පැටලෙනවත් එක්ක පොඩ්ඩක්. පොඩ්ඩක් හෙම්බිරිස්සා මේ ඉතින් ගණන් ගන්න එපා. තාම මේ වීඩියෝ එක දාන්න පටන් ගත්තේ. මම T5 PUBG ගහනවා වගේ අන්න තව එකේ. සුපිරි ෆීලිංස් එකක් ගන්න පුළුවන්. දැන් මම තාත්තලා දෙන්නේ. පාත් වෙන්න පුළුවන්. ඒ වගේ මේ පාත් වෙන්න පුළුවන් අර කිව්වා බඩ ගන්න බෑ. මෙන්න මෙතන පේන්නේ නැති අපිට අර හાર્ට් ගන්න එන්නේ මනුස්සයෙක්. නෑ නේ. මේකේ වෝල් තියෙන මෙන්න මේ බිත්ති අපිට වෝල් එක මාරු කරන්න බෑ. බිත්ති වගේ තියෙන එක වෝල් මෙන්න මෙතන තියෙන අර වගේ එකක්. ෆ්‍රී ෆයර් එකේ තියෙන වගේ. ෆ්‍රී ෆයර් එකෙන් මං ළඟදී වීඩියෝ එකක් ගේන්න පුළුවන් වුණා මගේ ෆෝන් එකේ ගහන්න බෑ ඒක තමයි වැඩි. මං වෙන ෆෝන් එකක හරි ගේන්න බලන්නම්කෝ ඒගොල්ලෝ. ගෙනල්ලා මං වීඩියෝ එකක් දාන්නම්කෝ පුළුවන් වුණා. දැන් මේ මෙතන තියෙන මෙන්න තිත තියෙන්නේ තිත රතු පාටම තමයි තියෙන්නේ ඒක වෙනස් කරන්නත් බෑ. මේ කන්ට්‍රෝල් ඒගොල්ලන්ට හදා ගන්න පුළුවන් මෙන්න මේ වගේ. කන්ට්‍රෝල් ඒගොල්ලන්ට ඕන විදිහට හදා ගන්න පුළුවන්. ගන්න පුළුවන් ඒකට මම හිතන්නේ මේ ගේම් එකේ එක ප්ලේ කරද්දිම කොහෙද හදා ගන්න පුළුවන්. මේක හරි විනාඩි ගොඩක් දිග වීඩියෝ එකක් වෙයි විනාඩි 10ක වගේ. 10කටත් වැඩිය වැඩි වෙන්නත් පුළුවන්. නේ ළඟපාත මනුස්සයෙක් ඉන්න අර රතු තිත්තක් අන්න අර දෙන්නෙක් ඉන්නලු. කරන්න මේ මෙතන මැප් එක අපිට ලොකු කරන්න පුළුවන් මෙන්න ඒ වගේ. මේ සයිස් එක තියාගන්න ඉච්චු. Come on. කොහොමද Free Fire එකේ ඉතින් මට ඉතින් මිරිකලම තමයි ඉතින් පුරුදු. ෆ්‍රී ෆයර් එකේ වගේ මම ෆ්‍රී ෆයර් තාත්ත එකේ ගහනවා මං. ඒකෙත් ගහන්නේ මං මිරිකන එක ඔය වගේ වැඩේ ඉතින්. ආ මේ අර ඒගොල්ලන්ට කියපු කහ පාට කාර් එක. කහ පාට කාර් එක තියෙන මෙන්න මෙතන. ඒකත් මරු. මෙතන T5 PUBG වල ගහන ෆීලිංස් එකම ගන්න පුළුවන්. ඒගොල්ලෝ මේ ගහලා බලන කාර් එකේ හප්පලා මිනිස්සු මරන්නත් පුළුවන්. අන්න මං දැක්ක ලාවට වගේ එකෙක්. කොහෙද? සෝන් එක මෙන්න තියෙන සෝන් එක. ෆ්‍රී ෆයර් සෝන් එක සුදු පාටයි නේ. මේක රතු පාටයි. අන්න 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 අන්න. තියපන් තියපන් තියපන්. තියපන් අයියෝ අයියෝ තියපන්. මේකුත් ඉවරයි නේද? හරි ඔයාලට පේනවා මෙන්න මේ වගේ මේ මෙන්න අර වගේ පෙට්ටේ රොබෝ කෙනෙක් ඔය සවුන්ඩ් එකක් ඒක ගණන් ගන්න. මිනිස්සු ළඟ ඉන්න දුම් හලෝ හලෝ ගාන ඔය ඉතින් ගණන් ගන්න ඔය ඉතින් ගේම් එකේ හැටි. මේ වෙස් මූණ තමයි මං නම් කැමති වෙන්නේ මේ වෙස් මූණටම. ඒක ලස්සනයි. මං මේක වෙනම වීඩියෝ එකක් ගේන්නම්කෝ කළුවර කරලා ගහන්න. කරුවල රෑ ගහන එකක් මං ඒගොල්ලන්ට ගේන්නම්කෝ වෙනම එකක්. ඒකත් හැබැයි ඒකත් ලස්සන. ඒ වගේ මේකේ ඒගොල්ලෝ ෆ්‍රී ෆයර් ගහපු අය නම් ඉතින් දන්නවා ගොඩක්. මේකේ අර තියෙනවා මේ වගේ බඩු ගන්න පුළුවන්. කිව්වා මේ ළඟට ගියාම නිකන් එනවනේ බඩු. මං කැමති හෙල්මට් එක තව ඒකේ. දාගන්න නිකන් වෙස් මූණට නිකන් කන්න දෙයක් දාගෙන ඉන්නා වගේ ෆීලිං එකක් තව ඒකේ තියෙ. මේ අපිට ඔට්ටුව දුවන්න පුළුවන්, තුවක්කු දුවන ගමන් මාරු කරන්න පුළුවන්. අත් දෙකෙන් දුවන්නත් පුළුවන් මේ වගේ. මෙන්න මෙන්න මං ඔක ඔක්කොම මේක වැඩක් නෑ. යෝ. ඔව් මං දාගෙන ඉන්නවා හෙල්මට් එක දාගෙන ඉඳලා තියෙන්නේ. ඔය ඔය මගේ අතටත් ආවේ. ඒකේ තියෙනවා එක එක සුපිරි සුපිරි තුවක්කු තියෙන මං තුවක්කු තියෙන වෙන සුපිරි සුපිරි තුවක්කු වලින් මං ඒගොල්ලෝ මැච් එකක් ගහලා ඉවර කරලා පෙන්නන්නකෝ. මැච් එක ගහලා ඉවර පස්සේ මේ අර අමුතු එකක් උඩින් වැටෙනවා. මොකක්ද මේ පීසා කෑලි දෙකක් දෙපැත්තට තියෙනවා. තව එකේ ඒක කොණ්ඩේ නිකන් I don't know නිකන් පොල් ගෙඩියක් වගේ. කරන්ට ලයික් එකක් දාගෙන යන්න. ඒ අර කන්ටේ අර පෙට්ටි තියෙන ඒවල උඩින් මෙහෙම පනින්න පුළුවන්. මේ ජනෙල් වලින් නගින්න පුළුවන්. ඔය මම මේක උඩට නගලා පෙන්නන්නම්. ඉතින් එන්නේ ළඟට ගිහලා හතර පාරක් විතර මේක උඩට බන්න වෙයි. තව ළඟට යන්කෝ. මේක මේ ඒක නෑ, ඒක හරියන්නේ නැද්ද මෙන්න මේක. මේක පුළුවන්. මෙන්න ළඟටම ගිහිල්ලා මෙන්න මේ වගේ දැක්කද? මෙන්න මේ පාන්න පුළුවන්. එතකොට දෙක තිබෙන විදි. මෙන්න මේ වගේ තමයි අපි ජනෙල් වලින් පනින්නේ. මෙන්න මේක ගොඩක් අය තියෙන මේ පොට් එකට ඇවිල්ලා බලන්න. ෆ්‍රී ෆයර් PUBG ගහනවා වගේ ෆීල්ස් එකක් ගන්න පුළුවන් ඒගොල්ලන්ට මේකෙන්. ෆ්‍රී ෆයර් කියන මේ සෝන් එක මේ සුදු පාටයි මේක නම් නිල් පාටයි. මොකද දන්නේ? අන්න මේක මාර ප්‍රසිද්ධ ගේම් එකක්. අර මගේ වගේ මොකුත් තියෙනවා. මොකක්ද ඒ උඩට මේ කැරකුණානේ එකපාරට. නෝ ගා තිබිලා තියෙන්නේ ඒකට බඩු චුට්ටක් අම්මා මැසේජ්. නැවතිය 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 නැවතිය. නූත් ඉවරයි. මේ ළඟ පාත එකෙක් හිටුවා මැප් එකේ පෙන්නන රතු පාටට. ෆ්‍රී ෆයර් මේ රතු පාටට පෙන්නන්නේ. මේ ගේම් එක ෆ්‍රී ෆයර් වගේම තමයි ගේම තමයි මේක. කෝ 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 මේ ඉන්නවා. මෙන්න මෙතන අම්මෙන් නෙවෙයි. ඇයි ඇයි මිතුර නොබ බෝ මං ඉතින් මැරුණා කියලා මේ පාර මේ වගේ වෙන්නේ තමයි. මේක අර ඒගොල්ලෝ කස්ටම් ගහන්නේ ඒවා නෑ මේකේ අපිට කරන්න පුළුවන්. ගේම් එක රෑ එලි කරන්න පුළුවන්. ඒ ඉතින් කරන්න පුළුවන් මේ කස්ටම් ගහන්න ඒවා නෑ අපිට මේ සාමාන්‍යයෙන් මේවා විතරක් ගහන්න කැමති අයටම තමයි ඒවා මේ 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 ෆ්‍රී ෆයර් ගන්න හරි මං ෆෝන් එක ගන්න නැත්තම්. මේක පට්ටම ෆන් එක ඒගොල්ලන්ට පේ කරගෙන යන්න පුළුවන් හරිම ආතල්. විනාඩි 12ක් වගේ වෙයි මං 10ක් වගේ කිව්වට. මම මේ කළුවර කරලා ගහන වීඩියෝ එක වෙනම ගේට්ලං කරුවල කරලා ගහද්දි අපිට ඒක සතාට පේන්නේ නෑ කියලා පේන හොඳ මේ ගස්සේ පේන නැති නිකන් ලස්සනයි. මේ සෝන් එන්නේ උඩ බැලූන් එක රවුමක් කරලා T5 එකෙත් ඔහොමයි. මං හිතන්නේ මේක T5 කොපියක් වන්ද. මං යටින් නම දාලා තියන්නම්. නම ඒගොල්ලන්ට ගහලා දාගන්න පුළුවන්. ලස්ස ලස්ස ගෙවල් එහෙමත් තියෙනවනේ මේ ගේම් එකේ. මම මේ ගොඩක් කල් ගිහින් මේ චැනල් එක කරන්න කලින් මං හිතන්නේ මම මේක ගැහුවා. ඊළඟ පාත මේ දැන් මේ කොළ පාර රවුම ඇතුළේ දැන් මං ඉන්නේ. රවුම ඇතුළේ එකෙක්වත් නෑ. ඒත් වාහනයක් ආවම ගොඩ මිනිහ ළඟ වාහනයක් තියෙන්න ඕනේ. අන්න අර ඉතින් මං කිව්වා. අපි දුවලා යන් දුවලා යන්. ඉක්මනට දුවලා යමන්. අපිට ඒකෙන් නිකන් අතේ තුවක්කුවක් නැතුව එහෙම ගහන්න බෑ. ඔය දන්න මෙන්න මේ තුවක්කුව තියෙන මේ තුවක්කුවේ මේ ඉන්න මං ඔයාලා සවුන්ඩ් පොඩ්ඩක් වැඩි කරලා පෙන්නන්න. හරි අමුතු සවුන්ඩ් එකක් තියෙන ඒකේ.